Hello everyone, are you looking for a place to speak English in a short period of time? Do you want to learn speaking English in a very short period? And also, do you want to boost up your confidence in speaking English? And also, are you looking for a place where you can get many advantages by learning English language? So then you have come to the right place. Welcome to IBT Campus, Department of English. I'm your lecturer Shamoda Nazreen. So today in this video, I'm going to share with you all the advantages that you all get when you all enroll with our 35 days spoken English course. So when you all join with our 35 days spoken English course, you all are getting a variety of advantages. In this video, I'll be sharing those. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න යන්නේ අපේ දින 35 ඉංග්‍රීසි කථන පුහුණු පාඨමාලාවත් එක්ක ඔයාලා සම්බන්ධ වුණාම ඔයාලට ලැබෙන වාසි, ඒ වගේම ඔයාලට කොයිතරම් දුරට ඔයාලගේ දැනුම වර්ධනය කරගන්න පුළුවන්ද කියන එක තමයි මං අද මේ වීඩියෝ එකෙන් ෂෙයා කරගන්නේ. ඉතින් the first thing that we do through this course is we build up your confidence to speak in front of others. We will eradicate your fear when you speak English. ගොඩක් අය බයයි ඉංග්‍රීසි කතා කරන්න. ඉංග්‍රීසි දන්නවා වුණාට තවත් කෙනෙක් ඉස්සරහට ගිහින් කතා කරන්න ඔයාලා ගොඩක් බයයි නේද? ඉතින් අපි ඒ හැම දෙයක්ම නැති කරලා දෙනවා. අපි ඔයාලගේ කොන්ෆිඩන්ස් එක බිල්ඩ් අප් වෙන විදිහේ දේවල් රාශියක් කරනවා. ඉතින් අපි මේ ස්පෝකන් ඉංග්‍රීසි කෝස් එකේදී වැඩි හරියක්ම අපි ඉන්ටරැක්ටිව් සෙෂන්ස් පවත්වනවා. ඒ කියන්නේ අපි පුද්ගලයන් එක්ක කතා බහ කරනවා, ඒ වගේම තමයි අපි විවිධ ග්‍රුප් ඇක්ටිවිටීස් කරනවා, රෝල් ප්ලේස් කරනවා මේ වගේ ගොඩාක් ඉන්ටරැක්ටිව් සෙෂන්ස් කරලා අපි ඔයාලගේ ස්පීකිං ස්කිල්ස්, ස්පීකිං ඇබිලිටීස්, ඔයාලගේ ස්පීකිං ෆ්ලුවන්සි එක ඉතාමත් ඉක්මනින් මාස 3ක කාලයක් ඇතුළත අපි වැඩි දියුණු කරලා දෙනවා. ඒ වගේම තමයි ඔයාලට තවත් වාසියක් ලැබෙනවා අපේ කෝස් එකත් එක්ක සම්බන්ධ වුණාම ඔයාලට එක ක්ලාස් එකක් හරි මිස් වුණොත් ඔයාලට වොරි කරන්න දෙයක් නැහැ. ඔයාලට හැම දෙයක්ම අපි රෙකෝඩින්ග්ස් හරහා ලබා දෙනවා. ඒ වගේම තමයි මේ කෝස් එක සම්පූර්ණයෙන් නිම කරන හැම සිසුවෙක්ටම අපි ඉතාමත් වටිනා කියන සහතිකයකුත් පිරිනමනවා. ඒ වගේම තමයි අපි විටින් විට විවිධ අසයින්මන්ට්ස් කරනවා. ඒ වගේම අපි ඔයාලව හැම මාසයක් පාසා අපි ඔයාලව ඉවැලුවේට් කරනවා. ඔයාලගේ ඩෙවලොප්මන්ට් එක කොයිතරම් දුරට වෙලා තියෙනවද කියලා බලන්න. ඉතින් ඒ වගේම තමයි තවත් ගුඩ් නිවුස් එකක් මං ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තමයි අද මේ වීඩියෝ එක අරගෙන ආවේ. මේ මාසේ 18 වෙනිදාට අපි ෆ්‍රී වර්ක්ෂොප් එකක් පවත්වනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා ඒකත් එක්ක සම්බන්ධ වෙන්න ජූනි 18 වෙනිදා ෆ්‍රී තියාගන්න රාත්‍රී 8:00 ඉඳන් 9:00 වෙනකන් Zoom තාක්ෂණය ඔස්සේ අපි ෆ්‍රී වර්ක්ෂොප් එකක් කරනවා. ඉතින් ඔයාලට ඒකත් එක්ක සම්බන්ධ වෙලා තවත් විස්තර, ඒ වගේම අපේ කෝස් එක කොහොමද අපි කරගෙන යන්නේ, ඒ වගේම ඔයාලට ලැබෙන වාසි මොනවාද, අපේ සිලබස් එක කොයි වගේද තියෙන්නේ, එතකොට අපේ කෝස් ෆී එක කොහොමද, ඒ වගේ දේවල් රාශියක් ඔයාලට එදාට දැනගන්න හැකියාව ලැබෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම එදාට අපිත් එක්ක සම්බන්ධ වෙන්න, ඒ දවස ෆ්‍රී තියාගන්න. ඔයාලගේ තවත් ෆ්‍රෙන්ඩ්ස්ලා ඉන්නවා නම්, එහෙමත් නැත්නම් ෆැමිලි මෙම්බර්ස්ලා ඉන්නවා නම් ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක, ඉංග්‍රීසි ස්පීකිං ස්කිල්ස් වැඩි දියුණු කරගන්න කැමති අය ඉන්නවා නම් අනිවාර්යයෙන්ම මේ මැසේජ් එක එයාලත් එක්ක ෂෙයා කරගන්න. එහෙනම් අපි 18 වෙනිදාට හම්බ වෙමු. Thank you. Have a nice.